අර සිකියුරිටි ජොබ්ස් එකක් දාලා තිබ්බ සර් ඒකට ආවේ. ආ හරි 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 හරි. මේ කොහෙද ගම කිව්වේ මේ? මොහොත සර් මට්ටක්කුලි සුවාසපුර ෆ්ලැට්. දැන් මොනවා හරි සුදුසුකම් එහෙම තියෙනවද මේ ජොබ් එකට එන්න? අධ්‍යාපන සුදුසුකම් තියෙනවා නම් මේවට එන්නේ නෑනේ බොස් නේ. හැබැයි බොස් මං කලින් කම්පැනි එක වැඩ කරා අවුරුද්දක් මට සර්විස් එක තියෙනවා. ඊට පස්සේ ඔය 9mm 47 ඕන අයිටම් එක කඩු කැති පොළු මුගුරු චේන් ඕනේ අයිටම් එකක් අපිට අන්න චමින්ද නිදි මරන එක නයිට් ගහන එක අවුලක්ම නෑ සර්. මල ගෙවල් ඔක්කොම අපි නයිට් ගහනවා. නෑ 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 ඒව නෙවෙයි ඊට වඩා සුදුසුකම් තියෙනවා මේ වගේ ජොබ් එකකට ගන්නකොට. දැන් තමුසෙට මේ වීඩියෝස් රීල්ස් එහෙම බලන්න එහෙම පුළුවන් කමක් තියෙනවද? මොන හරි තියෙනවද තමුසේ ගාව ස්මාර්ට් ෆෝන් එකක් හරි මොකක් හරි? වීඩියෝ බලන්න. රීල් බලමු සර් බලමු ට්‍රයි එකක් දෙමු ගේමක් ගහමු. ගේමක් ගහමු ගේමක් ගහමු කියලා නිකන් මේ දෙපැත්තටම වෙන වචන කියන්න එපා. දැන් මෙතන ජොබ් එකට එනවා නම් ඔයා මේ වැඩේ අනිවාර්යෙන් මේ සුදුසුකම් තියෙන්න ඕනේ. ඔන්න බොසා කලබල වෙනවනේ. වීඩියෝ බලනවා නම් දවසෙන් බලන්න පුළුවන් වෙන්න ඕනේ එච්චරයි. ආ දවසම තිස්සෙම බලමු දවස තිස්සෙම 24 hours බලමු. ගේමක් නෑ අවුලක් නෑ බලමු බලමු. අන්න එහෙම හරි උත්තරයක් දෙන්න. හරි. දැන් තමුසේ ගාව ඉයර්ෆෝන් දෙකක් මොකක් හරි තියෙනවද? මේ ඉයර්බඩ්ස් දෙකක් හරි මොන හරි කනේ ගහගන්න දෙකක්. අම්මට බඩු තියෙනවා සර් මම මේ පෙරේද කොටුවෙන් ගත්ත රුපියල් 500 අම්මා බේස් වදිනවා ටිල් ටිල් ගාලා. සර් අහලා බලන්න. අල්ල බයිනෝ වැල මැරෙනෝ සර් මොකද්ද සර් ඒ කරේ මොකද්ද මගේ හෙඩ්ෆෝන් දෙක සර්. දැන් තමුසේලා මේ වගේ ජොබ් වලට ආවට පස්සේ තමුසේලා ඔය කනේ ගහගෙන දවසම මේ පුටුවට වෙලා වාඩිලා මෙහෙම හිටියට පස්සේ මෙතන රාජකාරිය හරියට කෙරෙන්නේ නෑනේ. තමුසේ හෙඩ්ෆෝන් ගහන්න නැතුව තමුසේ රීල් බලන එක හරියට බලන්න ඕනේ. මුළු පළාතටම ඇහෙන්න. ලවුඩ් ස්පීකර් දාගෙන ෆුල් සද්දෙන් අහන්න ඕනේ. හරි හරි සර් හරි. ඊළඟ කාරණාව තමුසේ විට කනවද? විට නම් කන්නේ නෑ බොස්. විට කන්නේ නෑ මේ වුණාට ඒක දානවා. යකෝ විභවයේ තාම අහන අවකලන කොස් 60 නංචියෝ. විට කන්නේ නැති සිකියුරිටිලා නෑනේ බං. සිකියුරිටි කෙනෙක් වුණාම කට ලැට් එකක් වගේ වෙනකන් විට කන්න ඕනේ. හරි හරි කමු කමු සර් කමු සර් අවුලක් නෑ අවුලක් නෑ. මෙන්න විට. තමුසේ විට කන්න පුරුදු වෙන්න ඕනේ. හරි හරි හරි. හරි දැන් ඊළඟ කාරණාව තමයි දැන් මේ බිල්ඩින් එකට මොකෙක් හරි හොරෙක් හරි මංකොල්ලකාරයෙක් හරි දූෂකයෙක් හරි එහෙම නැත්නම් මොනම ජාතියේ මල විනාශකාරී නහුතරම කෙලවෙච්ච බොහෝ තඹුවෙක් මේකට කඩාගෙන පහත් වුණත් තමුසේ දැක්කේ නෑ වගේ ඉන්න ඕනේ. අහක බලාගෙන. හරි සර් අවුලක් නෑ සර්. හැබැයි මේ බිල්ඩින් එකේ ඉන්න කෙනෙක්, ඒ කියන්නේ මේක වැඩ කරන කෙනෙක් එහෙම නැත්නම් මේ බිල්ඩින් එකේ ඉන්න කවුරු හරි ලොක්කෙක් වුණත් කමක් නෑ. ඔය දැන්නේ කවුද? කවුරු හම්බෙන්නද? අන්න ඒ වගේ තමුසේ ප්‍රශ්න අහන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ කියන්නේ වැඩ කරන මිනිස්සුන්ට තමයි තමුසේ සද්ද දාන්න ඕනේ. හරිද? හරි මට පැහැදිලි සර් ඔක්කොම පැහැදිලි. අනිත් එක තමයි මෙතන පාක් එකේ වෙන ඕන කෙනෙක්ට වාහන දාන්න දෙන එක කිසි ප්‍රශ්නයක් නෑ. හැබැයි අපේ වාහනයක් එන වෙලාවට තමුසේ මොන සද්දයක් හරි දාලා ඒ වාහනේ එතනින් අයින් කරන්න ඕනේ. හරිනේ? පුළුවන්ද? එකෙන්ම එකෙන්ම එකෙන්ම. රයිට්. අපි ප්‍රැක්ටිකල් බලමු මේ වැඩේ කරලා. ප්‍රැක්ටිකල් එක. කරමු සර්. කරමු. ඔව් චරිතෙට එන්න වෙයි, චරිතෙට එන්න වෙයි. තම දැන් සිකියුරිටි මං චරිතෙට එන්න සර්. රයිට් සර්. හරි 1 2 3. හරි ඔන්න එන්න ඔන්න. තුටේ පත්තා හිතා මතා. ඒ සිරිවර්ධන මොකද්ද බං අර මගේ පාකින් ස්ලොට් එකේ වාහනයක් ගහන්නේ මොකෙක් හරි එකෙක්. පොඩ්ඩක් බලනවා. මට නෑ නෑ සර් ඩයල් එකක් ආව සර් ඔතන මං එපා කියද්දි ඌ මේ වාහනේ දාලා ගියා. ටක් ගාලා අයින් කරලා දෙනවා වාහනේ මට වාහනේ ගහගන්න. ඉන්න සර් විනාඩි 5 දෙනෙක් සර් වාහනේ අයින් කරලා දෙනවා. අද ටොනි පියන් ආවසරු දෙකයි පණ පිම්පි අයින් කරපන්ඩෝ වාහනේ මැනේජර් මහත්තයා පොඩ්ඩක් මං කිව්වනේ ගහන්න එපා කියලා. මොකද්ද මොකද්ද කියන්නේ? අයින් කරපන්ඩෝ කන දෙන්නමඩ මැරෙන්න. සුපර් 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 මරු ඈ. දැන් හදිසි හරි වාහනේ අයින් කරගත්තේ නැතුනොත් තමසර අත්තර අහු වෙන ඕන මගුලකින් ගල් ගෙඩියකින් හරි කමක් නෑ ඕන කෙහෙල් මලකින් ඌට ගහලා මොන දිල්ලියකින් හරි ඌ අයින් කරන්න පුළුවන් වෙනවා තමුසෙට. ඒක හරිනේ. ඒ වැඩේ කරන්න පුළුවන් නේ. හරි හරි. හරිනේ. හරි. කිව්ව නේද? කරන් බල්ලෝ පොට්ට පොට්ට කිව්ව නේද? කරන් බල්ලෝ වාහනේ දාන්න එපා කියලා තන කීයද දාලා ගියේ බූරෝ වගේ අයින් කරන්න වාහනේ. ඔය මොකද බං ඔය? මොකටද උඹ ගහන්නේ ගොම්බෙට් එක? සර් කිව්වා කිව්වා ඇහුවේ නෑ සර් දුන්නා රම්බටි නල් වෙන්න උට. ආ හරි හරි උඹ තාම මේ චරිතේ ඉන්නේ නේ. හරි හරි හරි. දැන් හරි. දැන් ඒ චරිතෙන් අයින් වෙන්න. දැන් හරි හරි. වැඩේ හොඳයි. උඹ බෙස්ට් එක හොඳටම කරනවා වැඩේ. හරි සර් සර් කියන්නේ කොහොමද වෙන්න ඕනේ කියලා දෙන්නම් සර්. හැබැයි කොල්ලෝ මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. හදිස්සියේ හරි උඹේ අතින් මේ ගහන එකෙක්ගේ වැරදි තැනකට වැදිලා මොන හරි දෙයක් වුණොත් එහෙම උඹ කෙලින්ම ඇතුළට යන්නේ. මට ඒකට කරන්න දෙයක් නෑ. බය වෙන්න එපා. හරි. මං ඒ වගකීම ගන්නෙ නෑ. අපිට ඇතුළට යනවා කියන එක නම් ගානක්ම නෑ. සර් බය වෙන්න එපා. වැඩේ වෙන්න ඕනේ කොහොමද කියලා කියන්න මං ඇතුළට එක බලා ඒ කියන්නේ තමසර ඒක අවුලක් නැද්ද? අවුලක්ම නෑ. තමස හොඳ සුදුසුකම් තියෙන කොල්ලෙක්. ජොබ් එක තමයි ඕනේ බොසා. ඕන එකක් අපිට. හරි සිරිවර්ධන. දැන් ඊළඟ කාරණාව තමයි මෙතනට වාහන වලින් එන කස්ටමර්ස්ලා ඉන්නවනේ. ඒ වාහන වලින් එන කස්ටමර්ස්ලාට පොඩ්ඩක් ඔළුව නමලා කතා කරලා ඒ මිනිස්සුන්ට වැඩේ කරලා දෙන්න හොඳ ටිකක් මනුස්සකමෙන් සහයෝගයෙන්. හැබැයි බයික් වලින් ෆුට් සයිකල් වලින් ඊළඟට ත්‍රී වීල් වලින් බස් එකේ එහෙම නෑ උන් එහෙම උන් සත පහකට ගණන් ගන්න. අදෝ වාතයක් තරම්වත් ගණන් ගන්න එපා උන්ව රීල් බල බල ඉන්නේ. රීල් බල බල ඉන්නවා. හරිනේ. පුළුවන් ද කරන්න? හරි හරි. දැන් ප්‍රැක්ටිකල් එක අපි කරලා බලමු. හරි, හරි. දැන් මම මේ බයික් එකකින් එන කස්ටමර් කෙනෙක් ඉදිරියට එන්නේ ඈ. ඒ ගාඩ් මේ එක්ස්කියුස් මී මේ හලෝ මේ මේ අර මගේ බයික් එක. ඔයි සුපිරි පට්ට හොඳේ පට්ට. මේ අද ඉඳන් වැඩ පටන් ගමු. පිරි පිරි එළම කිරි. ඈ, හරියට වැඩේ කරන් යනවා. කිසි ප්‍රශ්නයක් නෑ. අවසන් මං ඉල්ලන ගානක් දෙන්න. නියම සුපිරි. ලෝවේ දෙකෙන්ම.